ආයිබෝවන් Motherboard with Ishu channel එකත් එක්ක තුන ඔයාලවද ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම කියලා දෙන්න යන්නේ කොහොමද හරියට මැදුමක් මහගන්න මිමි ගන්නෙ සහ ඒ ගත්ත මිමි කොහොමද හරියටම සකස් කරගන්නේ කියලා දෙන්න. ඉතින් අද බලමු අපි කොහොමද මේ වගේ ලස්සන ගවුම් මහගන්න, ජම්ප් සූට් මහගන්න, ඒ වගේම නයිට් කිට් මහගන්න, ඒ වගේ දේවල් වලට ඔයාගේ පුංචි දෝනිට කොහොමද මිමි අරගන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයාට මගේ channel එකෙන් මේ වගේ වීඩියෝස් විතරක් නෙවෙයි මහුන්ගේ තුම් මත්කම් නිර්මාණ, cooking videos, cake videos වගේ ගොඩක් videos බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට playlist එකට ගියාට පස්සේදී ඒවා වෙන වෙනම වර්ග කරලා තියෙනවා. ඒ නිසා හොයාගන්නත් පහසුයි. ඉතින් ඒ වගේම තමයි ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් මේ වගේ videos ඉදිරියටත් බලන්න මාව subscribe කරන්න. ඒ වගේම ඉස්සරහ තියෙන bell button එකත් click කරන්න. ඉතින් අපි මිමි අරගනිමු. මුලින්ම ඔයාට මම කියලා දෙන්නම් උරහිස මිම ගන්න විදිය මුලින්ම අපි බලමු. මෙන්න මේ විදියට උරහිස් දෙක අතරට ඔයාට අහු වෙනවා මෙන්න මේ විදියට ඇටයක් අහු වෙනවා අපේ උරහිස් ඇටය. ඉතින් මේ උරහිස් ඇට දෙකට මේ විදියට ඔයාගේ ටේප් එක තියාගන්න. ටේප් එක ඇදලා තියාගෙන උරහිස් මිම ඒ විදියට අරගන්න. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ විදියට පපුව වට මිම අරගන්න පුළුවන්. ඔයා ටේප් එක තද කරලා අල්ලගන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. මේ විදිහට තද කරන්න එපා, බුරුල්ව ගන්නත් එපා. සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. ඔයාගේ බබාගේ පොයින්ට්ස් දෙක හරහා යන විදිහට. ඉතින් ඒ වගේම ඊට පස්සේ අපිට ඇඳුම් මහදි තවත් ඕන කරනවා ඉනවට මිම්ම. ඉතින් මේ විදිහට ඔයාට ඉනවට මිම්මත් අරගන්න පුළුවන්. ඉතින් බබෙක්ගේ නිසා පපුවට සහ ඉනවට මිම්ම සමාන වෙනවා. ඒ වගේම තමයි උකුලවට මිම්මත් ඔයාට මෙන්න මේ විදිහට අරගන්න පුළුවන්. ඉතින් චූටි බබෙක් නිසා උකුලවට පපුවට සහ ඉනවට තුනම එක සමානයි. ඉතින් ඊට පස්සේ අපි මේ විදියට අපේ බබාගේ උස මිමි ටික අරගනිමු. මෙන්න මේ විදියට බෙල්ලේ මුල ඉඳන් ඔයා ඉනට තියෙන උස මේ විදියට අරගන්න. ඔයා ඉනවට මැනපු තැනටම තමයි ඔයාගේ ඉනට උසත් අරගන්න ඕනේ. ඒ තැනටම මේ විදියට අරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි දැන් අපිට පුළුවන් අපි උරහිස් ඇටය ළඟ ඉඳන් පහළට අපිට අවශ්‍ය අතේ උස ගන්න. ඔයාට අවශ්‍ය ප්‍රමාණයට ගන්න. ඔයා යොදා ගන්න විලාසිතාව අනුව ඔයා දිගටම ගන්නව නම් මෙන්න මේ විදියට වැලමිඩ ළඟින් අත නමන්න. නමලා මෙන්න මේ විදියට අතේ දිග අරගන්න. ඉතින් ඊට පස්සේ මම මේ විදියට අත වටමින්ම අරගන්නවා. මැහුම් වාසි පස්සේ අපි එකතු කරගන්න පුළුවන්. අතේ ප්‍රමාණයටම ඔයා මිමි අරගන්න. වැඩියෙන් තියාගන්න නැතිව අත යටත් ඒ විදිහට මිමි අරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයා ස්කර්ට් එකක් අඳිනව නම් ඒ අඳින තැන ඉඳන් තමයි ස්කර්ට් එකේ උස ගන්න ඕනේ. ගවුමක් නම් අපේ පිහිටිනෙන් තමයි උස ගන්න ඕනේ. ඉතින් ස්කර්ට් එකක වගේ නම් මේ වගේ පහළ ඉඳන් ඔයාට අවශ්‍ය දිග ප්‍රමාණයට ගන්න. කලිසමක් මහද්දිත් ඒ විදිහටම තමයි. ඉතින් ඊට පස්සේ කර ගැඹුර ඔයාට මේ විදිහට මැන ගන්න පුළුවන්. බෙල්ලේ මුල ඉඳලා පහළට මැන ගන්න. ඉතින් පුංචි බබෙක්ට මැන ගන්න ඕනෙත් නැහැ. සම්මත ප්‍රමාණයෙන් මම කියලා දෙන්නම් ඔයාට. ඒ වගේම කර වට මේ විදිහට ඔයාට මැන ගන්න පුළුවන්. කර පළල ඒ වගේම මෙන්න මේ විදියට ජම්ප් සූට් එකක් වගේ මහනව නම් අර කිව් විදියටම මම කලින් කියලා දුන්නු විදියටම වට මිමි ටික ඔයාට අරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ වගේ ඉදිරිපස්ස ඩිසයින් එකක් දාගන්නව නම් ඔයා මෙන්න මේ විදියට තමයි මිමි ගන්න ඕනේ. ඒ වගේම අත්පටියක් දාගන්නව නම් අත්පටියේ මිමි මෙන්න මේ විදියට ඔයාට අරගන්න පුළුවන්. කර ගැඹුර තියාගන්න ඕන ස්ථානයට. ඉතින් මේවා අපි ඉදිරියේදී සාකච්ඡා කරමු මිමි සකසා ගන්න වීඩියෝ එකේදී. ඒ වගේම තමයි ඊට පස්සේ හැට්ටේ උස ඔයා ගන්න ඕනේ. ඔයා පටියේ උස අතෑරලා හැට්ටේ උස අරගන්න. ඒ වගේම කලිසමේ උස මේ විදිහට ගන්න පුළුවන්. දැන් ඉතින් අපි මිමි සකස් කරගනිමු. මම මුලින්ම ඔයාට මේ විදිහට තිරස් මිමි ටික කියලා දෙන්නම්. මම මේ විදිහට මැනගෙන තියෙනවා මගේ බබාගේ මිමි ටික. උරහිස 7යි, පපුවට 19යි, ඉනවට 19යි, උකුලවටත් 19යි, අතවට 6යි. ඒ වගේම කරපළල 5ක් විදියට මම මැනගෙන තියෙනවා. ඉතින් මිමි තිරස් මිමි සහ සිරස් මිමි විදියට වර්ග කරන්න පුළුවන්. ඉතින් සිරස් මිමි වලට වැටෙනවා අත දිග මිම්ම, අත දිග මිම්ම 2.5ක් තියෙනවා. ඒ වගේම ඉනට උස මම අරගෙන තියෙනවා 7ක් විදියට. ඒ වගේම සාය උස අඟල් 10යි, කලිසම උස 14යි. ඒ විදියට මගේ උස මිමි ටිකත් මම අරගෙන තියෙනවා. ඉතින් මුලින්ම උරහිස මිම අපි සකස් කරගන්න විදිය බලමු. උරහිස බෙදා ගන්නවා දෙකෙන්. ඒ කියන්නේ හත බෙදා ගන්නවා දෙකෙන්. හත දෙකෙන් බෙදාගත්තම 3.5ක් ලැබෙනවා. අපි ඒකට මැහුම් වාසි එකතු කරන්නේ මේ විදිහටම තමයි පාවිච්චි කරන්නේ.
රෙද්ද දෙකට නමාගෙන ඉදිරියට ලකුණු කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම ඔයාලට කියලා දෙනම් පපුවට මිම්ම සකස් කරගන්න විදිය. ඉතින් පපුවට මිම්ම අපි සාමාන්‍යයෙන් 4ට බෙදා ගන්නවා. ඒකට මම මැහුම් වාසි අඟල් 1/2ක් තියා ගන්නවා. ඉතින් 19 4ෙන් බෙදාගෙන මැහුම් වාසි 1/2ක් තියාගත්තට පස්සේදී මට 6.25ක් ලැබෙනවා. ඔයාගේ බබාගේ පපුවට මිම්ම මේ විදිහට 4ෙන් බෙදාගෙන මැහුම් වාසි එකතු කරගන්න. ඕනෙම ඇඳුමක් මහ ගන්න. මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. බොහෝ ඇඳුම් වලට සාමාන්‍ය ඇඳුමක හැර. ඉතින් ඊට පස්සේ එනවට මිම්ම අපි ඒකත් අර කලින් වගේම 4ෙන් බෙදාගෙන මැහුම් වාසි 1/2ක් එකතු කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් උකුලවට මිම්මත් මේ විදියට 4ෙන් බෙදා ගන්න. ඉතින් උකුලවට මිම්මත් 19 නිසා ඒ උත්තරයම තමයි මට ලැබෙන්නේ. ඔයාලට පුළුවන් ඔයාගේ බබාගේ මිම්ම මේ විදියට මේ සූත්‍රයට දාලා බෙදා ගන්න. ඉතින් ඊට පස්සේ මම අතවට මිම්ම දෙකෙන් තමයි බෙදන්නේ. මේවා සම්මත මිම්ම බෙදා ගන්න දේවල් ඔයා ඒ විදිහටම තියාගන්න. මැහුම් වාසිත් ඒ විදිහටම තියාගන්න. ඉතින් 6 දෙකෙන් බෙදාගෙන 1.5ක් එකතු කරාම මට 7.25ක් ලැබුණා. දැන් මම කරපළලත් දෙකට බෙදා ගන්නවා. අඟල් 5 දෙකෙන් බෙදාගත්තම 2.5ක් ලැබෙනවා. ඒකට මම මැහුම් වාසි මුකුත් එකතු කරන්නේ නැහැ. ඉතින් අත දිග මිම්මට මම මැහුම් වාසි දෙකක් එකතු කරගන්නවා. අඟල් භාගයක් උඩින් ඌට්ටු වෙන සහ අඟල් 1/2ක් යට වාටිය මැහෙන විදියට දිග මිම්මේ අත දිග මිම්මට ඒ විදිහට තියාගන්න. ඉතින් ඊට පස්සේ ඉනට උස මිම්ම මම සකස් කරගන්නේ මැහුම් වාසි අඟලක් එකතු කරලා. මොකද උරහිසෙන් මූට්ටු වෙන සහ පහළ කොටසෙන් මූට්ටු වෙන විදියට. ඉතින් ඊට පස්සේ මම සාය උසටත් මැහුම් වාසි අඟල් දෙකක් එකතු කරනවා. මොකද සාය 60ට මූට්ටු වෙන සහ පහළ වාටිය මැහෙන්නේ. එහෙම නැත්නම් ඔයා සායක් නම් සකස් කරගන්න ඒකට ඉලාස්ටික් එකක් අල්ලගන්න. කලිසම් වලදීත් එහෙම තමයි මැහුම් වාසි දෙකක් එකතු කරගත්තම් ප්‍රමාණවත් ඉලාස්ටික් එක අල්ලන්න සහ යට වාටිය මහ ගන්න විදියට. ඒ වගේම කර ගැඹුර මිම්මකදී ඔයා කරන්න ඕනේ මැහුම් වාසි අඟල් භාගයක් විතර එකතු කරගන්න. ඉතින් මේ විදිහට ඔයාගේ බබාගේ මිමි ටික අරගෙන මම කියලා දුන්නු විදිහට බෙදලා මැහුම් වාසි තියලා ඒ මිමි ටික හදාගන්න. බොහෝ ඇඳුම් වලට ඒ විදිහට මිමි හදාගත්තම ඔයාලට මහ ගන්න පුළුවන්. මේ වීඩියෝ එක ෆාස්ට් දාලා තියෙන්නේ. ඔයා මේක ඩවුන්ලෝඩ් කරලා ප්‍රැක්ටිස් කරන්න කොහොමද කරන්නේ කියලා. ඉතින් ඔයාලට මේ පේන විදිහේ ලස්සන ඇඳුම් මහ ගන්න විදිහ මම වීඩියෝස් දාලා තියෙනවා. බැලුවේ නැත්නම් බලන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මම ඉෂු.